ආයුබෝවන් අද අපි කතා කරන්න හිතුවේ මේ ගොඩක් දෙනෙක් අතර නිතරම කතාබහට ලක් වෙන ඒත් සමහර වෙලාවට හරියටම අර්ථය වටහාගෙන නැති කාරණාවක් ගැන ඒ තමයි සුඛෝපභෝගීත්වය. ඇත්තටම මොකද්ද මේ සුඛෝපභෝගීත්වය කියන්නේ? අර දිලිසෙන ලොකු කාර් එකක්ද? එහෙම නැත්නම් අති විශාල මන්දිරයක්ද? මිලෙන් අධික සන්නාම තියෙන ඇඳුම් පැළඳුම්ද? නැත්නම් මේ හැම දෙයකටම වඩා ගැඹුරු අපි හිතන්නේවත් නැති දෙයක් මේකේ තියෙනවද? අපේ මේ කතාබහට අද පාදක වෙන්නේ වීඩියෝ මූලාශ්‍රයකින් ගත්ත කොටසක්. ඒකේ ඇත්තදම මේ සුඛෝපභෝගීත්වය ගැන සමාජයේ තියෙන අර පොදු මතයට අභියෝගය කරනවා. ඔව් ඒ කියන්නේ අර සාම්ප්‍රදායික අදහසට වඩා වෙනස් විදිහකට බලන්න පුළුවන්නවා. හරියටම. ඉතින් අද අපි බලමු මේ මූලාශ්‍රයේ තියෙන ප්‍රධාන අදහස් ටිකක් ගැඹුරින් කතා කරලා. හොඳයි. අපි අරමුණත් ඒකමයි. ඒ මූලාශ්‍රය දිගේ ගිහිල්ලා මේ සුඛෝපභෝගීත්වය කියන සංකල්පය දිහා අලුත් විදිහකට බලන එක. අර භෞතික දේවල් එකතු කරන එකෙන් එහාට ගියපු සැබෑ සුඛෝපභෝගීත්වය කියලා එකේ කියන දේ මොකක්ද කියලා හොයලා බලමු. විශේෂයෙන්ම අපේ කාලය අපිට ලැබෙන අත්දැකීම් මේ වගේ වටිනාකම ගැන තමයි ඒකේ වැඩියෙන් කතා වෙන්නේ. හරි. එහෙමනම් පටන් ගමුද? සාමාන්‍යයෙන් මිනිස්සු ලක්ෂරි කියලා හිතන දේවල් තියෙනවනේ. අර ලොකු කා, සුවිසල් ගෙවල්, අලුත්ම බ්‍රෑන්ඩ් වල ඇඳුම්, ඔරලෝසු මේ වගේ දේවල්. දැක්ක ගමන් හිතනවා මේ තමයි සැප කියලා. ඒක තමයි පොදු මතය. ඒත් අපේ මූලාශ්‍රයේ කතුවරයා මේ දිහා බලන්නේ හරිම වෙනස් විදියකට. එයා මේවට කියන්නේ ටිකක් සැර වචනකින් කිව්වොත් තේරුමක් නැති දේවල් කියලා. ඇයි ඒ? ඔව් ඒක ටිකක් කෙලින්ම කියපු කතාවක් තමයි. හැබැයි ඒක තමයි යාගේ තර්කයේ මුල. එයා කියන්නේ මේ අතට අහුවෙන්න, පේන්න තියෙන දේවල්. ඒවා නෙවෙලු එත්ත සුඛෝපභෝගීත්වයේ මනින්න ඕනේ දේවල්. එයාට අනුව සැබෑ සුඛෝපභෝගීත්වය කියන්නේ හරිම සරල දෙයක්ලු. ඒ වගේම හරිම බලවත්. ඒ තමයිලු කලබල නැතිකම. ගේ වෙලාව හොරකම් කරන්නේ නැහැ කියන අර නිදහස් හැඟීම දෙනවනේ. හරි. අන්න ඒක. ඒ නිස්කලංකකම වෙන කාගේවත් වොමනාවකට දවස හදාගන්න ඕන නැති එක. ඒක එකන ඇත්තටම හිතන්න ඕන දෙයක්. අපි නිතරම කතා කරන්නේ සල්ලි ගැන, වත්කම් ගැනනේ. ඒත් කාලය. ඒක තමයි ආයි ගන්න බැරිම දේ. අනිවාර්යෙන්ම. එතකොට මේ කියන විදිහට සැබෑ සුඛෝපභෝගීත්වය කියන්නේ අර වටිනාම කාලය Tamanට ඕනම විදිහට Taman ආසම දේවල් කරන්න කැමති වෙලාවක යොදවන්න තියෙන නිදහස. අර අනිත් අයගේ බලාපොරොත්තු ජොබ් එකේ ප්‍රෙෂර් එක ඒ කිසි දෙයක් නැතුව තමන්ගේ රිද්මට ඉන්න පුළුවන්කම. ඒක නම් ඇත්තටම ලොකු දෙයක් නේද මේ කාලේ? අනිවාර්යෙන්ම ඒ නිදහස, ඒ පාලනය. ඒ වගේම තම දෙයක් තියෙන මූලාශ්‍රය කියන ඒ තමයි විකල්පතා, ඔප්ෂනැලිටි කියන එක. විකල්පතා? ඔව්. සරලවම කියනවා නම් තෝරගන්නේම හැකියාව. හැබැයි නිකම්ම තෝරගන්නේමක් නෙවෙයි. Tamanට කැමති දේ කරන්න තෝරගන්න පුළුවන්කම විතරක් නෙවෙයි ඒ දේ කරන්න ඕන කරන සම්පත්තියන එකත් එක්ක. ඒ කියන්නේ සල්ලි වගේ දේවල් මූලාශ්‍රය නම් වැඩිපුර කතා කරන්නේ කාලයයි මුදලයි ගැන තමයි. ඒත් මම හිතන්නේ ඒක ඊට වඩා පුඩක් පුළුල්. ඒ කියන්නේ ජීවිතේ යම් තැනකදී මට මේ පාර විතරක් නෙවෙයි වෙන පාරවල් වල යන්නත් පුළුවන් කියලා දැනෙන එක. ඒ වගේ මේ තෝරගත්ත පාරේ යන්න අවශ්‍ය ශක්තිය දැනුම සමහර විට සම්බන්ධතා අර කාලයි සල්ලිය ඇතුළතව තියෙන එක. අර එකම විදිහකට යන්නම ඕන කියලා හිර වෙලා නැතුව තෝරගන්නීම් තියෙනවා කියන හැඟීම. මෙන්න මෙතන තමයි අර කතාව ඇත්තටම රසවත් වෙන වගේ මට හිතෙන්නේ. මූලාශ්‍රය හරිම පැහැදිලිව වෙන් කරනවා. අර අපි මුලින් කතා කරපු සැබෑ සුඛෝපභෝගීත්වය, ඒ කියන්නේ අත්දැකීම්, ඉගෙනීම, අර කලබල නැති කාලය වගේ දේවල් සහ අර භෞතික සුඛෝපභෝගීත්වය අතර. ඔව්. ඒ කියන්නේ අර බඩු බාහිර ආදී අරගෙන අයිති කරගෙන ලබන අර ක්ෂණික සතුට තියෙනවනේ. ඒ දෙක අතර වෙනස කොහොමද යාලා පැහැදිලි කරන්නේ? ඔව්. ඒ වෙනස තමයි වැදගත්ම දේ. හිතන්නකෝ අලුත්ම ෆෝන් එකක් ගත්තා කියලා. එහෙම නැත්නම් ලස්සන කාර් එකක්. සතුටක් දැනෙනවා ඒක ඇත්ත. අර ඩොපමයින් වගේ දේවල් නිසා එන සතුටක්. හැබැයි මූලාශ්‍රය කියන්නේ ඒ සතුට හරිම తాවකාලිකයි කියලා. ඉක්මනටම නැති වෙලා යනවා. පෙන බුබුලක් වගේ. අයියේ. හේතුව තමයි ටික දවසක් යද්දී අර ගත්තේ කීම අලුත් ඊට වඩා හොඳ මොඩල් එකක් එනවා. ඔව්. එහෙම නැත්නම් යාළුවෙක් ඊටත් වඩා හොඳ එකක් ගන්නවා. එතකොට තමන්ගේ එක ගැන තිබ්බ සතුට අඩු වෙනවා. අර මුලින් දිලිසිච්ච ගතිය නැති වෙලා යනවා. ටික දවසකින් පරණ වෙනවා. එතකොට අර මුලින් ලැබුණු උද්දාමය ආයේ නැහැ. ඒ කියන්නේ
කවදාවත් ඇති වෙන්නේ නැහැ වගේ. ඒක තමයි. කවදාවත් සෑහීමකට පත්වෙන්න බැරි දඩයමක් වගේ තමයි ඒක. ඒ කියන්නේ මේ බඩුපස්සේ දිගටම දුවන එක අකකටට තිරසාර නෑ වගේ අනිත් අතට අපේ මානසික සෞඛ්‍යයටත් හොඳ නෑ වගේ නේද? අනිවාර්යෙන්ම. මොකද මේ බඩුවල වටිනාකම සල්ලි වලින් විතරක් නෙවෙයි අර අපිට දැනෙන වටිනාකම සතුට හරි ඉක්මනට බහිනවනේ. අද අලුත් දේ හෙට පරණයි. එතකොට අපි ඒකට මහන්සි වෙන හැටි ඒකට වියදම් කරපු සල්ලි කාලය ගැන හිතුවාම අන්තිමට පාඩුවක් වගේ නේද දැනෙන්නේ. හරියටම ඒක අහිතකර චක්‍රයක් නැත්තම් උගුලක්. මූලාශ්‍රයේ ඒකේ ඒක කියන්නේ එහෙම. හිතන්න කෙනෙක් තමන්ගේ කාලය, ශ්‍රමය ඔක්කොම දාලා මේ වගේ දේවල් ගන්නවා. ඔව්. ඒත් සල්ලි හොයන්නේ කොහමද? අර ආයේ ගන්න බැරි වටිනාම දේ. يعني කාලය විකුණලා ජොබ් එකක් කරලා සමහර විට කැමති නැති ජොබ් එකක් කරලා පෑ ගාණක් මහන්සි වෙලා තමයි මේවා ගන්න සල්ලි හොයන්නේ. ඊටත් වඩා අමාරු තත්ත්වයක් තමයි කවුරු හරි ණයක් කරන් ලීසින් දාලා හරි මේවා ගත්තම වෙන්නේ. මුලින් ආසාවෙන් ගත්තර ටික කාලයක් යද්දී ඒකට තියෙන ආසාව නැති වෙලා යනවා. ඒත් ණය ගෙවන්න ඕන. ඔව්. ඒක තමයි ණය දිගටම ගෙවන්න ඕන. දැන් කැමතිවත් නැති සමහර විට පාවිච්චි කරන්නේවත් නැති දෙයක් වෙනුවෙන් අර වටිනා කාලය දිගටම දෙන්න වෙනවා ඒක. ඒක ඇත්තටම හිරවීමක්. අනාගතයත් උගස් තියලා වගේ. තමයි මටත් අහන්න හිතෙන්නේ මේකද ඇත්ත සුඛෝපභෝගීත්වය මේ බඩුපත්සේ දුවන එකද ඒකද කාලය සල්ලි ශ්‍රමය දෙන එකද මේකද සැප එහෙම නැත්තම් මේක අර ලොකු කම්පැනි වලින් ඇඩ් වලින් අපේ ඔළුවට දාලා මේක තමයි ලක්ෂරි කීයද අපිව හිතන්න සලස්සපු දෙයක් විතරද අනේ ඒ ප්‍රශ්නට උත්තරයක් වගේ මූලාශ්‍රයේ තියෙනවා හරිම හිතට වදින කතාවක්. ඒක ඒ විදිහටම වගේ කිව්වොත් මෙහෙමයි කියන්නේ මගේ කාලයට වඩා වටිනා කාර් එකක් සපත්තු කුට්ටමක් ගෙයක් බෝට්ටුවක් එහෙම දෙයක් නැහැ. මොනම භෞතික දෙයක්වත් මගේ කාලය තරම් වටින්නේ නැහැ. විශේෂයෙන්ම මගේ පවුලේ අයත් එක්ක මම ආදරය කරන අයත් එක්ක ගත කරන කාලයට වඩා වටින දෙයක් නම් කොහෙත්ම නැහැ. ඒකේ තියෙන බොහොම පැහැදිලි පණිවිඩයක් නේද? ඒක නම් ඇත්තටම හරිම බලවත් කතාවක්. ඒ කියන්නේ කතුවරයාට අනුව සැබෑ සුඛෝපභෝගීත්වයේ ඉහළම තැන ඒ තමයි තමන් ආදරය කරන අයත් එක්ක පවුලේ අයත් එක්ක කිසිම බාධාවක් නැතුව කලබලයක් නැතුව නිදහසේ ඉන්න ලැබෙන කාලය. ඔව්. ඒ මොහොතවල් තමයි වටින්නේ. එතකොට අර කායකේ පාටවත් ඇඳුමේ බ්‍රෑන්ඩ් එකවත් අදාළම නැහැ. අදාළම නැහැ. අදාළ වෙන්නේ අර සම්බන්ධතාවයයි ඒ නිදහස් කාලයේ විතරයි. එහෙමයි. ඔව්. ඉතින් අපි මේ කතා කරපු දේවල් සාරාංශයක් වගේ ගත්තොත් මූලාශ්‍රයේ මූලික අදහස හරිම පැහැදිලි. ඇත්ත සුඛෝපභෝගීත්වය කියන්නේ බඩු මූට්ටු කන්දරාවක් අයිති කරගන්න එක නෙවෙයි. ඒ වෙලුවට තමන්ගේ කාලය තමන්ට ඕන විදිහට පාලනය කරන්න තියෙන හැකියාව. ඒ කියන්නේ කාලයේ ස්වාමිත්වය වගේ දෙයක්. සහ ජීවිතයට වටිනාකමක් දැන මතක හිටින අත්දැකීම් ලබන එක. කලබලයක් නැතුව ඉන්න එක. ඔව් කලබලෙන් තොරව ඉන්න එක අර විකල්ප තියනවා කියන හැඟීම. ඒ තෝරා ගැනීම කරන්න නිදහස තියෙන එක. අන්න ඒක තමයිලු ඇත්ත වටිනාකම සැබෑ ධනය. ඒක සල්ලි මතම තීරණය වෙන දෙයක් නෙවෙයි. ඒක ජීවිතය දිහා බලන විදියක්. යමනම් මේ කතාබහ අවසන් කරන්න කලින් අහගෙන ඉන්න කෙනාටත් පොඩ්ඩක් හිතන්න දෙයක් ඉතුරු කරමු නේද? අපි මේ කතා කරපු අදහස් එක්ක විශේෂයෙන්ම අර කාලයයි අත්දැකීමුයි පදනම් කරගත්තු සැබෑ සුඛෝපභෝගීත්වය ගැන හිතුවොත් කෙනෙක් තමන්ගේ දැනට තියෙන ආර්ථික තත්ත්වය මොකක් වුණත් සල්ලි තිබුණත් නැතත් මේ කියන සැබෑ සුඛෝපභෝගීත්වයේ හැංගීම අර නිදහස කලබල නැතිකම තමන්ගේ ජීවිතේට ටික ටික හරි ලං කරගන්න පුරුණා කොහොමද? ඒක හොඳ ප්‍රශ්නයක්. තමන්ගේ කාලේ ආයේ තමන් අතට ගන්න තමන්ගේ ජීවිතේ පාලනය ටිකක් හරි තමන් සතු කරගන්න පුළුවන් පොඩි පොඩි දේවල් මොනවද? සමහර විට ඒ ගැන හිතන එකත් වගිනවා ඇති ඉදිරියට යන්න.